නායකයින් බලගත කරනවා පන්දුව. මේ පිටිකරුවා තමන්ගේ පන්දුව ශුක්‍රි කෙසේද ක්‍රියාත්මක වූයේ? එලෙසින්ම ඔහුගේ පිට අතේ තිබෙන මොහොතක මේ පන්දුව එවන්නට එලෙසින්ම ප්‍රතිභාව එල්ල කිරීමට මේ පිටිකරුවා සමත් වී හමාරයි. ලකුණු ගෝල ලකුණු 39යි ක්‍රීඩා අවසන් තරගයේ තුන්වෙනි පන්දුව අප සිටින්නේ තවත් මෙන්න දිවෙන තවත් පන්දුවක් ක්‍රියාත්මක කරන්නට. මෙන්න නැවතත් දුවන්ගත වෙනවා ක්‍රීඩා අවසන් සාර්ථකයි තමන්ගේ කඩුල්ල තුළට පදින වූ පන්දුව. ලොක නෝඩ්‍රයිව් පහරකින් දවසේ පන්දු පහර ක්‍රියාත්මක කරනවා. 7.03 නිල ඇතුළේ හිමිකම් කියන ආල්ටා ක්‍රීඩා ආසන්නයේ දෙකේනා භූමිය ජාවිත්ගේ පන්දුව වලය තුළ හයේ පාරවල් වලින් ගිනි කෙළි සංදර්ශනයක් පවත්වන අයුරක් පෙනී යනවා. මෙන්න සූදානම හයේ පාරවල් දෙකකට ගොදුරු වුණු පන්දු යවන්න ජාවිත් අංක 17 තියෙනවා පන්දුවක් ක්‍රියාත්මක කරන්න. නැවතත් දුවන්ගත වෙනවා SPR එක් කලාපයෙන්. දැන් නම් ඔහුගේ පිත්ත නවතා ගන්නට මඩුපොත පොලිසියටත් හැකියාවක් නෑ. ඒ තරම්ම තරබ්බර වී හමාරයි. මේ පිටිකරුවාගේ පිත්ත ක්‍රීඩා ආසන්නයේ සාර්ථක පිටිආරම්භයක් තමන්ගේ කණ්ඩායමට අවශ්‍ය වූ මොහොතක තමන්ගේ පිත්ත ක්‍රියාත්මක කොට හමාරයි. ලකුණු සංඛ්‍යාව ඉහළ ගොස් තිබෙනවා. ලකුණු 51 දක්වා සාර්ථක පිටි හරබයක නැවත පැමිණීමක් කියන්නට පුළුවන්. කණ්ඩායමට ලකුණු අවශ්‍ය මොහොතක තමන්ගේ පිත්ත මේ මොහොත වෙන වෙලෙදි ක්‍රියාත්මක කොට හමාරයි. මෙන්න දිවෙනවා ජාවිත් නැවත වතාවක්..